ශ්‍රද්ධාවෙන් තෙමා සූපත් කරන බෞද්ධ රූපවාහිනිය දෛනිකව ඔබ වෙත සංවේදනය කරන නිවන් මඟ ධර්ම දේශනා මාලාවේ අද දිනට නියමිත ගිරිමානන්ද සූත්‍රය ඇසුරෙන් ගෙනෙන 15 වෙනි ධර්ම දේශනාවයි මෙලෙස ආරම්භ වන්නේ. අද දවසේත් සුපුරුදු ලෙසින් වැඩම කරන්නට යෙදුනා පූජනීය උඩුදුම්බර කාශ්‍යප ගෞරවනීය ස්වාමින් වහන්සේ. අප සියලු දෙනා සාදු නාදනම්වා ගෞරවනීය ස්වාමින් වහන්සේ නමස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්මානුශාසනාවේ තම සදැහැති පින්බර දායකත්වයෙන් කටයුතු කරන්නේ ආනමඩුව මුදලක්කුලිය ඌරියාව පදිංචි සදැහැවතුන් පිරිසක් විසින්. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා සතු නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු කතමාචානන්ද පහාන සංඥා ඉදානන්ද බික්කු උප්පන්නං කාම විතක්කං උප්පන්නං ව්‍යාභාද විතක්කං උප්පන්නං විහිංසා විතක්කං නාදිවාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගමේති උප්පන්නූපන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාදිවාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගමේති ඉති සාදෝ සාදෝ සාදෝ. සද්ධා බුද්ධි සම්පන්න පින්වත්නි, සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුකූල වෙන විදිහට අපේ මානසිකාරය සකස් කරගන්නේ නැතුව අපේ හිත ඒ අකුසල් හැමුවේ ක්‍රියාත්මක වෙන විදිහට හිත සකස් කරගන්නේ නැතුව මේ ජීවිතය සාර්ථක කරගෙන සසර සුවපත් කරගෙන උතුම් නිවනින් සැනසෙනවා කියන කාරණාව සිද්ධ වෙන්නේ නැහැ. ඒකින් අපි ලොකු වගකීමකින් අපේ සිත සකස් කර ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. ඒ සඳහා වූ ගිරිමානන්ද සූත්‍රයේ තියෙන ප්‍රහාණ සංඥාව පිළිබඳව සාකච්ඡා කෙරෙන ධර්මදේශනාව තමයි අද දවසේ සිද්ධ වෙන්නේ. ප්‍රහාණ සංඥාවේ කොටසක් පිළිබඳවයි සාකච්ඡා කෙරෙන්නේ. ප්‍රහාණ සංඥාව ගැන සඳහන් කරලා තියෙන්නේ සිත සකස් කරගන්න ඕනෑ කියලා. නාදිවාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභාවං ගමේති කියන ආකාරයට. එතකොට අපි ඊයේ දවසේ සාකච්ඡා කරා අපිට සියලු දුක් මේ වෙනකොට ඇති වෙන යම්කිසි දුකක් තියෙනවා නම් අපේ ජීවිතේ අපේ හිතේ පශ්චාත්තාපයක් නැවත නොලැබුණොත් ඇති වෙන දුකක් කල්පනාවක් මොනවද මේ මට කැමති දේ ලැබුණ නෑ මගේ මගේ කැමති අය මේ වගේ අය ඒ කට්ටියත් එක්ක මට මේ විදිහට ඉන්න උවමනාව තියෙනවා මේ විදිහට ඉන්න මෙහෙම සන්තෝෂයෙන් ඉන්න උවමනාව තියෙනවා ඉතින් මොකක්වත් ඒව ලැබුණේ නෑ කියලා හරි වෙනසක් වුණා කියලා හරි යම් බලාපොරොත්තුවක් ඉෂ්ට වුණේ නැහැ කියලා හරි යම් කිසි ආකාරයක අපිට පශ්චාත්තාපයක් දුකක් කනගාටුවක් තියෙනවා කියලා හිතන්න. හරි ඒ හැම දෙෙම සිද්ධ වුණේ ඉපදුනාට පස්සේද ඉපදින්න පෙරද? ඉපදුනාට පස්සේ. අනේ දැන් ඔය තියෙන හුඟා පශ්චාත්තාප වලට හේතුව අපිට යෙදුනේ පස්සේ. වස්තු වශයෙන් අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ ඥාති මිත්‍රාදීන් දුව දරුවන් ඒ ඔක්කොම උනේ කොහොමද දන්නේ? ඇහෙන් යමක් බලා කනෙන් යමක් අසා නාසයෙන් දිවෙන් ශරීරයෙන් යමක් විඳ නැවත නැවත නැත්නම් මනසෙන් ආදරය ආදී ධර්මයන් ලබාගෙන ඒව අරමුණු වෙලා ඒවා බොහෝම සුවයි බොහෝම සුන්දරයි බොහෝම ප්‍රියයි කියලා නැවත නැවත බල බල ආහ විඳ විඳ සතුටු වුණා නම් යම් දෙයකින් අපි නේද සතුටක් ලැබුණ නම් අන්න ඒ ලබන්නා වූ සතුට අපිට මොකද වුණේ
ඒක පසුකාලීන දුකකට හේතු නාද නැද්ද? පසුකාලීන දුකකට හේතු වුණා. ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙච්ච බව අපි දන්නවා. එතකොට යමක් බලා අසා විඳ සතුටු වීම පසුකාලීන දුකකට හේතු වෙනවා. එදා එහෙම කරපු හින්දා අද මෙහෙම වුණා. අදත් එහෙම කරොත් හෙට තවත් දේවල් වගේ අපිට දුකට හේතු වෙනවා. නේද? දැන් දරුවෝ හින්දා දුකක් ඇති වෙනවා නම් දරුවෝ හින්දා සතුටු වෙච්ච හින්දායි. නේද? දරුවෝ හින්දා දරුවෝ බිහි වෙන්න පිළිසඳ ගත්ත දවසේ ඉඳලා සතුටු වුණා. මේ මනුස්ස ජීවිතයේ තියෙන එක ක්‍රමයක් තමයි මොනවා හරි දෙයකට සතුටු වුණොත් මේ හිතේ සතුටෙහි ඇලෙනවා. ඊට පස්සේ වස්තුවේහි ඇලෙනවා. ඊට පස්සේ වස්තුව ග්‍රහණය වෙනවා. ග්‍රහණය වුණාම නැතුව බැරි වෙනවා. ඒත් මේ ලෝකෙ හැම වෙලේම වෙනස් වෙනවා. නැතුව බැරි දේ නැති වෙනකොට ලොකු දුක් උපදිනවා. ලොකු දුක් ඇති වෙනවා. නේද? ඉතින් එහෙනම් අපි තේරුම් ගත යුතු තියෙනවා මේ සතුටු වීම හොඳ දෙයක් නෙවෙයි. නේද? අන්න ඒ පණිවිඩය හදාගන්න හැටි හිතෙන් ඊයේ දවසේ අපි කතා කරා. දැන් මං කියවම සතුට දැන් අපි ආය යමක් දැක යම් වස්තුවක් දැක මේක මගේය මේක හොඳය මේක සුන්දරය මధుරය කියලා සතුටු වුණොත් ඒක නැතුව බැරුව යනවා. නේද? එහෙමනම් අතීතයේදීත් එහෙම වුණා මට. එහෙනම් දැනුත් එහෙම වෙන්න පුළුවන්. එහෙනම් ඒක නොවෙන්න නම් ඒ වස්තු හමුවේ අපි ඊයේ සාකච්ඡා කරේ මොන හරි රූපයක් දැකලා මහා සතුටක් ඉපදිලා ආයසරයක් හැරිලා ඒක දිහා බලන් හිතෙනකොටම අපේ හිතෙන් පණිවිඩයක් එන්න ඕන. මේ ඕකනම් බල්ලා හරියන්නේ නැහැ. ඕක ඔය විදිහට කරොත් නේද ටික දවසකින්ම තුවාල කරගන්නවා කියලා. මේ හිත තුවාල කරගන්නවා කියලා. නේද? ඒතකොට භයානක දෙයක් මේක. මේක මේකවත් මේ ඕක ඔහොම මේ අපි කියන්නේ වහ කන්න එපා කියන්නේ. කොච්චර රස තිබ්බත් වහ මිශ්‍ර කරලා තියෙනවා කියලා තියෙනවනම් ඒක විසයි කියලා තියෙනවනම් අපි කන්නේ නැහැ. කන්නේ නැත්තේයි අනිවාර්යයෙන්ම අනාගතයේ ඊට වැඩිය ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා කියලා දන්න හින්දා. අන්න ඒ වගේ ඇහැ කනනාසය දිව ශරීරයෙන් අපේ පින්නත්නේ අපිට රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයත් එක්ක අභිනන්දනය කළොත් මොකද වෙන්නේ? ටික දවසකින්ම ඒවා අපිට නැත්තටම නැති වෙලා බැරි වෙනවා. හරියට හිතේ ඇනිනවා වාගේ සිද්ධ වෙනවා. ඒකින්ද මෙන්න මේ පියවර. ඔය පියවරෙන් තමයි දුක් ඒක රාසිය උනේ. ඔන්න ඔය පියවර මොකද කරන්න ඕන? අයින් කරලා දාන්න ඕන. ඒකදි රූප දැකලා අපිට යම් කිසි සුවයක් ඇති වෙනවා කියලා දැනෙන වෙලාවෙම අපේ හිතෙන් සංඥා වෙන්න ඕනේ. සංඥාව කියන්නේ හඳුනා ගැනීම. මෙන්න මෙයා මේ විදිහට ඇතුළට ආවොත් මෙයා හින්දා මට අනාගතේ ලොකු දුකක් විඳින්න වෙනවා, ලොකු දුකක් විඳින්න වෙනවා, ලොකු දුකක් විඳින්න වෙනවා කියලා Tamanට හොඳට වැටහෙන්න ඕන. අන්න ඒ වැටහෙන විදිහට අපේ හිත සකස් කරගන්නම ඕනේ. ඒක තේරෙනවද? එතකොට ඒ සකස් කරගන්න අපි කරන්න කිව්වේ මොකද්ද? රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් මේ වගේ අභිනන්දනය කරලා අපිට ඇති වෙච්ච ඒ අතීත අත්දැකීම් අනිත් අයට ඇති වෙච්ච දේවල් දැන් ඊයේ පෙරේද එක ළමයෙක්ව මරලා දානවා නේද? ගැහැණු ළමයෙක්ව මරලා දැම්ම එක පිරිමි ළමයෙක්. ඒ මොකද? එයාව දැකලා එයා ගැන මෙනෙහි කළා මොකද උනේ? එයා නැතුව බැරි තත්වයකට පත් වුණා. දැන් එක්කෝ මේ තැනැත්තියවල මට ලැබෙන්න ඕනේ එක්කෝ මරණය දෙකෙන් එකක්. ඉතින් අරයවත් මරලා මෙයාත් මැරෙනවා අන්තිමට. නේද? ඉතින් ඒ එහෙම වෙන්නේ අර ඇහෙන් දැක නැවත නැවත සතුට වෙච්ච හින්දා. නැතදී දැන් ඒ පිරිමි ළමයා මේ ලංකාවේ දකුණ ගෑනු ළමයා මේ ඕනෑ ඕනෑ කියලා කියන්නේ නැහැ නේ. වෙන කෙනෙක් දුන්නාට හරියන්නේත් නැහැ නේද? නේද? හරියන්නේ නැති ඇයි? අර බලා සතුට වෙච්ච දේම උපාදානය බවට පත් වෙනවා. ඒ බලා සතුට වෙච්ච දේම උපාදානය බවට ටික ටික පත් වෙනවා. ඉතින් අන්න ඒක තමයි අපි තේරුම් ගන්න ඕන දේ. හරි. හොඳයි. දැන් අපි කිව්වා ඒ එතනදී හරි සංවේදකයක් හයි කරනවා වගේ වාහනයකට. ඒ කියන්නේ වාහනේ බිත්තියට කිට්ටුවේදී කෑ ගහන තරම් සෙන්සර් එකක් හයි කරනවා. ඒ වගේ අපි ඇහැ කනනාසය දිව ශරීරය මනස කියන ඉන්ද්‍රියන් වලින් මේ වගේ ඒ ඉන්ද්‍රියන් භාවිතා කරලා මේ හිත සතුට ලබන්න හදනකොට අපේ හිතෙන්ම පණිවිඩයක් වෙන විදිහට හදාගන්න කියලා දැන් මේ කියන්නේ නේද? ඕක කරන්න එපා කරන්න එපා කෙරුවොත් ඔයාට දැන් විඳිනවා වගේම තමයි ඊට වැඩිය විඳවිල්ලකට එන්න වෙනවා කියලා. නමුත් එහෙම කරාට සමහර වෙලාවලට ඒ සීමාව ඒ කොටස අභිබවා එතනින් හරි නිකන් අර වැටක් බහලා තියෙන තැනකින් හොරෙන් පැන ගන්නවා වගේ සමහර රූප ප්‍රබලව ඇවිල්ලා අපේ හිතේ
රැඳෙනවා. අර සීමාවේ නවත්ත ගන්න බැරි වෙනවා. නාදිවාසීතී කියන තැන නවත්ත ගන්න බැරි වෙනවා. දැක්කද රූපයක් ඒක සුවයි සුන්දරයි මధుරයි කියලා හිතන හිතච්ච වෙලාවෙන් දැන් ඇතුලේ වැඩ කරනවා. දැන් හොඳට තේරෙනවා වැඩ කරනවා කියලා මේකින්ද නොසන්සුන් භාවයකට පත් වෙනවා. ප්‍රතිචාරත් ලැබෙනවා. ඉතින් ඒකින්ද මේක එන්ඩෙන්ඩ තමන්ට සමීප වෙන බව හොඳට දැනෙනවා. හොඳට දැනෙනවා තේරෙනවා. දැන් ඉතින් මොකද කරන්නේ? ඒක හරියට නිකන් එහෙම එකක් වුණාම අපි කැමති කෙනෙක් අපිට එහෙම ගොඩාක් සමීප කෙනෙක් ගැන නැත්නම් කෙනෙක් දැකලා බොහොම සතුට ඇති වෙලා ආයාය හැරිලා බලලා ඒ පැත්තෙනුත් මොකක් හරි ප්‍රතිචාරයක් ලැබිලා දැන් සතුට වෙලා ගෙදර ගියා කියනකොට මොකක් හරි උත්සවයකට ගිහිල්ලා හරි කොහරි ගිහිල්ලා ඇද්ද දැන් ගෙදර ගියාම සන්තෝෂෙන්ද දුකෙන්ද දැන් දුක ඇති වෙන්න පටන් ගන්නවා කල්පනා කරන්න පටන් ගන්නවා ආය හම්බෙන්න ඕනේ කියලා හිතනවා ආය දකින්න ඕනේ කියලා හිතනවා නේද බලන්නකෝ මේ ලෝකේ හැටිනේ මොකක් හරි එකට අපි සතුටු වුණොත් එහෙම ඒක හින්දම දුක් ඇති වෙනවා දුක් ඇති වෙනවා දැන් ඒ වගේ දුක් ඇති වුණා අපි මොකද කරන්නේ ඒ දුක දරාගෙන ඉන්න ඊළඟ දවස වෙනකම් නේද පුළුවන් නම් හෙට උදේම කොහේ හරි දකින්න එතෙන්ට යනවා හවස නම් කොහේ හරි දකින්න පුළුවන් එතෙන්ට යනවා නේද නැත්නම් කොහොම හරි පණිවිඩයක් කියලා ගෙන ගන්න පුළුවන් නම් මොකක් හරි උපක්‍රමයක් කළා පුළුවන් තරම් ඉක්මනට නැවත දකින්නවා නැවත දකින්නේ ඇයි අර දුක නැති කරගන්න කියලා හිතාගෙන හරිද දැන් ඊට පස්සේ නැවත දැක්කට පස්සේ දැන් සතුටුයි හැබැයි ආය වෙන් වෙනවා ඉස්සෙල්ලා තිබ්බ දුකට වඩා වැඩිද අඩුද ආ වැඩි දැන් ඒ දුක දරාගෙන ඉන්න වෙනවා ලොකු වෙලාවක් ඊට පස්සේ ආය ඊළඟ දවසක ඒ දුක නැති කරන්න නම් ආය ඊළඟ දවසේ ආය හම්බෙන්න ඕනේ හම්බෙලා දැක්කහම සතුටුයි දුක නැති වුණා ආය වෙන් වෙනකොට ඉස්සෙල්ලට වැඩිය අඩුද වැඩිද ඒක කාගේ වැඩේද කියන්නේ ඔය වැඩේ කවුරු කරන වැඩේද ඔය අපි කරන වැඩේ නේද දරුවෙක් මුණුපුරෙක් වුණත් ඔහොම තමයි නේද හැම දෙයක්ම එහෙමද නැද්ද ජීවි නෙවෙයි අජීවී වස්තුවකුත් එහෙම වාහනයක් කියලා හිතන්න නේද දුරකථනයක් කියලා හිතන්න නේද හැම දෙයක්ම Tamanට ලබාගෙන ළඟ තියා ගන්නකොට සතුටුයි පොඩ්ඩ එහෙම වෙනකොට ඒක අභිනන්දනය කරා නම් නේද ඒක අභිනන්දනය කරා නම් එහෙම නැත්නම් ඒක හින්ද සතුටු වුණා නම් මොකද වෙන්නේ අන්න අර ඒ අවස්ථාව අපිට ලොකු දුකකට හේතු වෙනවා ඒක හින්ද සතුටු වුණා නම් සතුටු වෙච්ච වාරයක් ගානේ දුකකට හේතු වෙනවා පිළිගන්නවද ඒක ඔව් ඒක එහෙම තමයි දැන් ඇතුළට ආපුවම අපි කරන්නේ ඇතුළේ දැන් හිර වුණා පළවෙනි පියවරේදී බැරි වුණා කරගන්න දැන් ඇතුල් වුණා නම් යමක් අපි කරන්නේ ගිහිල්ලා නැවත නැවත බලන එක නේද? ඒ කියන්නේ මට යමක් දකින්න ඕනේ තත්ත්වෙටපත් වුණා නොදකින්න බැරි තත්ත්වෙටපත් වුණා නැවත බලන එක. ඉතින් කවදද ඔක ඉවර වෙන්නේ? ඉවර වෙන දවසක් නෑ. එහෙනම් ඒ ක්‍රමේ හරියනවද? ඒ ක්‍රමේ හරියන්නේ නෑ. ඇත්තටම නම් මොකක්ද දැන් කරන්න ඕන? සැනසෙන්න නම් දැන් ඉතින් කරන්න තියෙන්නේ తాවකාලිකව ගිහිල්ලා බලන එක නෙවෙයි. මෙන්න මේ ඇතුලේ තියෙන ආසාව නැති කරගන්න ඕනේ නැති කරගන්න ඕනේ නැති කරගන්න ඕනේ මුණුපුරෙක් ගැන හරි මිනිපිරියක් ගැන හරි කමන්නේ අම්මේ තාත්තෙක් ගැන හරි කමන්නේ සහෝදරයෙක් වෙන දෙයක් හරි වස්තුවක් ගැන හරි වෙන ලෝකේ තියෙන ආසාවක් ඇති වෙන දෙයක් ගැන ඒ වගේ දැඩි කම්පනයක් ඇවිල්ලා ඇතුළට ආවනම් අර සීමාව පන්නලා ඇතුළට ආවනම් ඇහැ කන්න ආසය දිව ශරීරය මනස කියන සීමාවන් පන්නලා ඇතුළට ආවනම් පින්වත්නි අන්න ඒ ඇතුළට අපි එක වහාම ඉවත් කරන්න ඕනේ. ඉවත් කරනවා දැන් එහෙම කරනවා නේද? දැනට එහෙම කරන්න ඕනේ කියලා මතක්වත් වෙනවා දඩුම ගානේ. නේද? මේ ඇතුලේ තමන්ට රිදෙනකොට කාගේ හරි බැනීමකින් හරි කාගේ හරි ආදරයකින් හරි ඒ කියන්නේ කවුරු හරි බයිනකොට අපිට තරහ එනවා. හරිද? තරහ ඇතුළට ආවනම් මේ තරහ අයින් කරන්න ඕනේ. හරිද? ආය තරහ එන්නේ නැති විදිහට මේක සකස් කරන්න ඕනේ කියලා හැම මතක් වෙනවද? නේද? තරහව මොකද කරන්න දන්නේ? අනිත් පැත්තට බයින එකයි. ඒ තරහ නැති කරන්න අපි දන්නේ එකම ක්‍රමේ අනිත් පැත්තට බයින එක. ඒක නම් මතක් වෙනවා ඉක්මනට. නේද? බැනලා ඉවරලා තරහ ඇති කරන්න. එහෙම නෙවෙයි.
මගේ හිතේ මේ තරහ අයිම්ම කළ දාණ්ඩෝනෑ දැන් අප හිතුම තරහකාරයකින්න්න අපිට වෛරකාරයකින්වා. ඇති යා මේ පාරය තොටේ යනකන් දකින දකින හැම්වෙලේ මට හරි අමාරුයි. මගේ එක මුත්සාහය මේ වෛරකාරය මේ ප්‍රදේශයෙන්ම තොරොංචිවෙලා මෙයන් අයින් කරනතම ලැස්ති කරන්න දැක දැක ඉන්ඩ මට බෑමන් කැමති නෑ කියලා. ඒකද කරන්න හොඳ වැඩේ තමන් හිතේ තින වෛරය අයින් කරනකද වෛරය අයින් කරන එක තමයි කෙරෙන්ට ඕන වැඩේ නේද නැත වෙන කෙනෙක් හරි ආයසරයක් වෛරයක් ඇතිවෙන්ට පුළුවන්. ඉතින්ගේ වෛරය අයින් කරන්න ඕනෑ කියලා හිතනව දන්න. මගේ ආය කවදාකොත් වෛරයක් ඇතිවෙන් නැතිවෙන්ට සකස් කරන්න ඕනෑ කියලා හිතනව දන්න. එව්වා හිතෙන්නේ නෑ. ඒවා හිතෙන්නේ නැත්තං ඒවා වෙයිද කවදක්වා? ඒවා හිතෙන්නේ නැත්තං ඒවා සිද්ධ වෙන්නේ ඒවා සිද්ධ වෙන්නේ නෑ පින්නත්නේ. සිද්ධ වෙන්ඩරං ඒක මතක් වෙන්ඩ ඕනෑ නේද? මේක අයින් කරන්න ඕනෑ මේක අයින් කරන්න ඕනෑ මේක අයින් කරන්න ඕනෑ කියලා මතක් වෙන්ඩ ඕනෑ. මේක අයින් වෙනකම්ම මට රිදෙනවා කියලා මතක් වෙන්ඩ ඕනෑ නේද? මේක අයින් වෙනකම්ම මට රිදෙන කියන අඩුව නෑ කියලා අපේ මනසට අරමුණු වෙන්න ඕනේ. ආන්හෙම අරමුණු වෙනකොට කියනවා ප්‍රහාණය කරන්න ඕනේ. ඒක ප්‍රහාණය කරන්න ඕනේ. ඒක බැහැර කරන්න ඕනේ. ඒක දුරින් දූත භූත කරන්න ඕනේ. ඒක නැත්තරම නැති කරන්න ඕනේ කියලා ඇතිවෙන ප්‍රහාණයට කියනවා ප්‍රහාණ සංඥාව කියලා. අපි පාසලේ පාසලදී දැන් අපි හිතමුකෝ නැත්තම් අපි කොහේ හරි තැනකදී අපිට තේරෙනවා අපි ඉන්න කණ්ඩායමේ එකෙනෙක් හොරෙක් කියලා. අපි හැම්බෙලේම කියන්නේ මොකද? යාව අයින් කරන්න ඕනේ, බැහැර කරන්න ඕනේ, නැත්නම් යාහින්ද අනිතයට හරියට කරදරයි කියලා. අන්න ඒ වගේ අපේ මනසට දැනෙන්න ඕනේ හැම වෙලේම උපන් නූපන් පාපී අකුසල ධර්මයක් තමන්ගේ සිතේ හැදෙනකොට ඒක අයින් කරන්න ඕනේ, අයින් කරන්න ඕනේ. ඇතුළට ආපු ඒවා ඇතුළේ තැම්පත් වෙලා වාගේ දැනෙනවා අයින් කරන්න ඕනේ, අයින් කරන්න ඕනේ. එතකම්ම මට රිදෙනවා කියන සංඥාව එන්න ඕනේ. හරිද? අන්නේ සංඥාව එන තුරු ඒ සංඥාව එන විදිහට මේ මනස සකස් කරන්න ඕනේ. එසේ කරගන්න තුරු අපිට නිවන් දකින්න නම් ලැබෙන්නේ නැහැ. ඒකට කියන ප්‍රහාණ ඒකට කියන පජහති කියලා. නාදිවාසේති පජහති කියලා. හරිද? ඉතින් ඒකේ විදිහට වෙන විදිහට හදා ගන්න වෙනවා. නැත්තම් කවදාකවත් මේවා අයින් කරගන්නේ නෑ. අපි අයින් කරගන්නේ නෑ. මේකට ඊයේ කිව්වම මෙන්න මෙහෙම උදාහරණයක්. නිදි කුම්බා කට්ටක් කෑනවා. දැන් හොඳටම රිදෙනවා. දැන් මගේ මනසට වැටහෙනවා ඇයි මේ රිදෙන්නේ? නිදි කුම්බ කට්ටක් කෑන හින්දා. මේ වේදනාව නැති කරගන්න බාම් එකක් හොල ගෑවත් හොඳ නැද්ද? මේ වේදනාව නැති කරගන්න පැනඩෝල් දෙකක් හරි මොන හරි වේදනා නාසිකයක් බිව්වොත් හොඳ නැද්ද? නේද? ඒ වගේ අදහස් දෙන්නේ අපිට නෑ. මොකක්ද දෙන්නේ? කට අයින් කරන්න ඕනේ. කට අයින් කරන තුරු රිදෙනවා. කට අයින් කරන්න ඕනේ කියලා. ඒ වගේ අපේ මනසත් රිදෙන්නේ යම්කිසි හිතවත්කමක් යම්කිසි කැමැත්තක් රූපයක් දැකලා සද්දයක් අහලා කැමැත්තක් ඇති වුණා. අන්න ඒ ඇතිවෙච්ච කැමැත්ත හින්දයි තණ්හාව හින්දයි මේ රිදෙන්නේ. එතකොට රිදෙනකොට ඒ රිදෙන එකට හරියට නිකන් වේදනානාශකයක් ගන්නවා වගේ තමයි ආයසරයක් ගිහිල්ලා බලන එක. රිදෙන එක නැති කරගන්න අපි දන්නේ ආයසරයක් ගිහිල්ලා බලන එක. ආයසරයක් දකින්න එක. ආයසරයක් දකින්නකොට අපිට හරි සහනයක් ඇතිවෙනවා. යන්තම් දැක්කා කියලා. හැබැයි එතකොට වේදනානාශක ගත්තා වගේ. වේදනානාශකයේ බලය අඩු වෙනකොටම ආයෙ රිදෙනවා. මූලය අයින් කරන්නේ නැත්තා. අපි ඉතින් කරන්නේ ඔන්න ඔය වගේ වැඩක්. ගිහිල්ලා ආයෙ බලනවා. හැබැයි බල්ලාවට පස්සේ ආයෙත් තිබ්බට වැඩි පෑරිලා. එහෙම නෙවෙයි සම්පූර්ණයෙන්ම මේක අයින්ම කරන්න ඕනේ, අයින්ම කරන්න ඕනේ, අයින්ම කරන්න ඕනේ කියලා මගේ හිතටම එන්න ඕනේ අදහසක්. ඒ ආවොත් විතරයි එයා ක්‍රියාත්මක වෙන්නේ. මේක අයින් කරන්න පුළුවන් දෙයක්, මේක මෙතනින් ඉවත් කරන්න ඕනේ, මේක මෙතනින් ඉවත් කරන්න ඕනේ කියලා නිදි කුඹ කට්ට අයින් කළා දානවා වගේ තමන්ගේ හිතේ ඇනිච්ච මේ අකුසලය අයින් කරන්න හැම වෙලේම උත්සාහ කරගෙන අයින් කළා තමයි අනිත් වැඩ පටන් ගන්න. හරි, එහෙම කරොත් මේ හිත මොන තරම් පිරිසිදු වේද? දැන්
අයින් කරන්න මොනවද ඕනේ? නිදි කුඹ කට්ට අයින් කරන්න මොනවද ඕනේ? හැට කට්ටක් ඕනේ. නැත්තම් අයින් කරගන්න හම්බෙන්නේ නැහැ. එහෙනම් උපකරණයක් ඕන අයින් කරන්න. නේද? අන්න බලන්න දැන් තමයි අපිට මේ ධර්මය ඕන වෙන්නේ හොඳටම ඕන වෙන විදිහ තේරෙන්නේ. ඉස්සෙල්ලාම කෙනෙකුට අයින් කරන්න ඕනේ කියලා අපිට තරහක් ගියා කියලා. හරිද? හොඳටම තරහවක ආතතියක් හරි දැන් තනියම පුපුර පුපුර ඉන්නවා. ඉන්නකොට එක පාටම ප්‍රහාණ සංඥාවක් ඇති වෙනවා. මේක මේ තරහ මගේ පැත්තෙන් අයින් කරන්න ඕනේ. මේක තියෙනකන් අහවලා තමයි වැරදි ඔක්කොම කරේ මං තමයි විඳවන්නේ. අහවලා තමයි වැරදි ඔක්කොම කරේ මං තමයි විඳවන්නේ කියලා තමන්ට ලොකු අදහසක් ඇවිල්ලා එහෙනම් මම මොකද කරන්න ඕනේ? මගේ තරහ අයින් කරන්න ඕනේ, අයින් කරන්න ඕනේ කියලා. දැන් අයින් කරන්න තරහ අයින් කරන්න මොනවද ඕනේ? මෛත්‍රිය ඕනේ. දැන් මෛත්‍රිය නැත්තම් මෙයාට හදිලා ඔයිට කලින් හොඳට මෛත්‍රිය පුරුදු කරලා නැත්තම් අයින් කරන්න හම්බෙන්නේ නැහැ. එහෙනම් හැමදාම රිදි රිදි ඉන්න. එහෙනම් හැට්ට කට්ට නැහැ වගේ තමයි. නිදි කුඹ කට්ට ඇවුන අයින් කරොත් රිදෙනක අයින් කරනවා කියලා දන්නවා. ඒක අයින් කරන්න අවශ්‍ය දේ කලින් තියෙන්න ඕනේ. හරිද? කලින් තියෙන්න ඕනේ. දැන් සමහර කට්ටියට හැට්ට කට්ට තියෙනවා. හැබැයි මතක් වෙන්නේ නැහැ මේකෙන් අයින් කරන්න පුළුවන් කියලා. එහෙමනොත් හැට්ට කට්ට තිබිලා වැඩ නැහැ. සමහර ඇත්තන්ට මෛත්‍රී සිත් තියෙනවා. නමුත් මෙතෙන්ට යොදාගන්නේ නැහැ. ඒ කියන්නේ මෛත්‍රී සිත වර්ධනය කරලා තියෙනවා. දැන් එයා මේ වෙලාවේ මෛත්‍රී සිත මෙතෙන්ට යෙදුවොත් නැවත නැවත මෙයා ගැන යන්තම් මෛත්‍රී කරොත් ඒ මෛත්‍රී ඉස්මතු වෙලා එනවා. හරිද? දැන් අපිට ඒ හොඳට මෛත්‍රී වැඩපු වෙලාවට එකපාරටම තරහ ගිහිල්ලා දැන් ඇතුලේ ඇනිලා තියෙන්නේ. හරිද? නමුත් අර අතීතයේදී තමන් කරා වගේ හොඳට දැන් මේක අරගෙන කරපු ක්‍රම පාවිච්චි කරලා ආයේ මෛත්‍රී වැඩුවොත් මොකද වෙන්නේ? මේක අයින් කරගන්න පුළුවන්. කරපු නැති කෙනෙක් තරහ හැමුවේ අසරණයි. කරපු කෙනෙකුට නම් මෛත්‍රී ආදී කරපු කෙනෙකුට තරහ ආපු වෙලාවට ඒ කරපු මෛත්‍රිය පාවිච්චි කරන්න පුළුවන්. හරියට කට්ට ගලවන්න හැට කට්ට ප්‍රයෝජනවත් වුණා වගේ. දෙකම දෙකක් තියෙනවනේ. එතකොට එකක් කට්ට තියෙන්නත් ඕනේ. කට්ට හැට කට්ට තියෙන්නත් ඕනේ. හැට කට්ට තිබිලා විතරක් මදි. ඒකෙන් ඒ වැඩේ කරන්න නේද පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ අඩුම ගන්න මතක් වෙන්න ඕනේ තියෙනවා කියලා මතක් වෙන්න ඕනේ නේද? එහෙනම් අපිට දැන් තේරෙන්න ඕනේ හිතේ ඊළඟට මම හිතන තරහ ඊළඟට රාගයක් ආවා. රාගයක් දැන් අර ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන ඉන්ද්‍රියන් අභිභව රාගයක් ඇතුළට පැනලා දැන් තියෙන්නේ. දැන් මේක නැති කරගන්න මොකද කරන්න ඕනේ? අසුභය වඩන්න ඕනේ නේද? එතකොට අසුභය කියන උපකරණය දන්නවා දැන් මේක වඩන්න ඕනේ කියලා. ඒක මතක්වත් උන්නේ නැත්තා. මේක අයින් කර අසුභය වඩලා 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 දැන් මේ රූපය මොනවා කිව්වත් මට දැන් මේ හිතෙන්නේ මේක සුවයි සුන්දරයි මේක ප්‍රියයි කියලා හිතෙන්නේ. දැන් මේ රූපේ මට මතක් වෙනකොට මස් මතක් වෙන්නෙත් නැහැ, කටු මතක් වෙන්නෙත් නැහැ, මොකක්වත් නැහැ. ඉතින් ඒකinda මේක හොන්තම කියලා හිතෙන්නේ. දැන් මම දැනගන්නවා මේක හරියන්නේ නැහැ. දැන් ඇනිලා තමයි තියෙන්නේ. හරි. ඒකින්ද මේකෙන් මම ලොකු පීඩාවක් විඳින්න තියෙන ඉඩකඩක් තියෙනවා. එහෙනම් මම මොකද කරන්න ඕනේ නේද? අසුභය වඩන්න ඕනේ කියලා මට මතක් වුණොත් නේද? අරක ප්‍රහාණය කරන්න ඕනේ. අතුලට ඇනිච් එක ප්‍රහාණය කරන්න ඕනේ. ප්‍රහාණය කරන්න ඕනේ. ප්‍රහාණය කරන්න ඕනේ. ඒ කියන්නේ නැති කරන්න ඕනේ. නැති කරන්න ඕනේ. ඒක අසුභයෙන් නැති කරන්න පුළුවන්. එහෙනම් මම අසුභය වර්ධනය කරලා දැන් මේ රිදෙන ගතිය අයින් කරන්න ඕනේ කියලා දැනුනොත් නේද? දැනුනොත් නේද අපි ඒක කරන්නේ? නැත්තම් කරයිද? අන්න දැනුනොත් විතරයි කරන්නේ, නැත්තම් කරන්නේ. අන්න ඒ දැනීම තමයි ප්‍රහාණ සංඥාව කියලා කියන්නේ. දැනෙනකොට ඇතුළට වැදුනා කියලා මොනවා හරි තරහ හරි ඊර්ෂියාව හරි ක්‍රෝධය හරි වෛරය හරි රාගය හරි මොකක් හරි ඇතුළට වැදුනා කියලා දැනෙනකොට අපේ හිතම අපිට සංඥාවක් දෙන්න ඕනේ. ඕක අයින් කරලා දාන්න, ඕක අයින් කරලා දාන්න, ඕක සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්න කියලා. හරිද? ඒක නොවි මේක වෙන්නේ නැහැ. ඒක අයින් කරලා දාන්න කියලා එන සංඥාව ආවේ නැත්තම් අර උතුම් තත්ත්වයකට තමන්ගේ හිතපත් කරගන්න තමන්ට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද කියන්නේ නේද? එහෙමද නැද්ද? ඉතින් අපේ හිත සකස් කරගන්න වෙනවා ඒ தත්ත්වයට ප්‍රතිවිරුද්ධ කුසලය වර්ධනය කරන්න. උදාහරණයක් කියනවා නම්
අපේ හිතට අකුසලයක් ආවට පස්සේ ප්‍රතිවිරුද්ධ කුසලය වර්ධනය කරගන්න කියලා අපේ හිතම අපිට පණිවිඩය දෙන ගානට අපේ సంతානය සකස් කරගන්න අපේ හිතම අපිට පණිවිඩය දෙන ගානට අපේ సంతානය සකස් කරගන්න ඕනේ එහෙම වුණොත් තමයි ඒක එහෙම වෙන්නේ හොඳයි කම්මැලිකමක් කුසීතකමක් භාවනාවේහි මැලිකමක් අනේ වගේක් ඇති වුණා දැන් මොකද කරන්නේ එක අකුසලයක් නේද ඒ වගේ අකුසලයක් කරලා දැන් භාවනා කරන්නෙත් නෑ මොකක්වත් නෑ ඔහි ඉන්නවා ඔහේ කකා බිබී ඉන්න මේ දවස් ටිකේම එහෙමයි කියලා තමන්ටම තේරෙනවා කිසිම කුසල වෙන වැඩක් කරන්නෙත් නෑ භාවනා ආදී දෙන්නෙත් නෑ අන්න එහෙම වෙච්ච වෙලාවට අපි මොකද කරන්නේ අව මරණානුස්සතිය හෝ බුද්ධානුස්සතිය හදන්නවා ඒවයි මේක අයින් කරන්න පුළුවන් මේ තියෙන කම්මැලි ගතිය සම්පූර්ණයෙන් මේ කුසීත ගතිය නේද වැඩක් කරන්න හිතෙන්නේ නැති ගතිය ඔහේ ඉන්න හිතෙන ගතිය අයින් කරලා කටයුතු කරන්න මම හොඳට මරණය වඩන්න ඕනේ නේද එතකොට අන්න බලන්න ඒ එන ඇතුළට කිඳා බහැපු අදහසක් තියෙනවා නම් උප්පන් නූපන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාදිවාසේති පජහති නාදිවාසේති පජහති විනෝදේති භ්‍යන්ති කරෝති අනභවංගමේති කියලා සඳහන් කරේ ඒකයි හරිද නේද තේරුණා නේද එතකොට ඒ ගානට එනකන් හදන්න එහෙම ඇත්තටම අපිට මතක් වෙලා එන එක අයින් කරන්න ඕනේ කියලා මතක් වෙලා ඇත්තටම අපි ඒ විදිහට උපක්‍රමශීලී වෙලා එන රාගය එන තරහ එන ඊර්ෂ්‍යාව තමන්ගේ ඇතුළෙන් මොනවා හරි හේතුවක් උඩ නැగిලා එන දේ හෝ බාහිර දෙයක් ඉඳ ඇති වෙන දේ ඇතුල් වෙච්ච දේ ඒ වෙලාවෙම අයින් කරන වැඩපිළිවෙලකට අපි ගියොත් පින්වත් මේ ටික දවසකින්මමක් වෙයිද මේ හිත නේද ගොඩාක් සංවර වෙනවා ගොඩාක් සංවර වෙනවා ඇයි පංචකාම සම්පත්තියේ විසිරලා යන එක නැති වෙනවා ඒ සංවර වීමත් එක්ක මොකද වෙන්නේ අපිට ලොකු ප්‍රීතිය උපදිනවා අන්නේ ප්‍රීතිය හින්දා අපේ කය සංසිඳෙනවා කය සැහැල්ලුනවා කය සංසිඳෙනවා ඉතින් එක අරමුණක රැඳෙන්න පුළුවන්කම ලැබෙනවා එතකොට නාදිවාසයේදී පජහති කියන තැන ඒ ඇතුළේ එළියෙන් එනේ ඇතුළට එන්න දෙන්නේ නැහැ නේ ආදිවාසයේදී ගැද්දී ඇතුළේ තියෙන ඒවා මෙන්න මේ විදිහට ඇතුළට උපන් අකුසලයන් තියෙනවා ඒවා මෙන්න මේ විදිහට ප්‍රහාණය කරනවා හැම වෙලෙම අර හතර පැත්තකින්ම ඉතින් සතර කමඨහනෙම භාවිතා කරගෙන මේ ශරීර පිළිබඳව තියෙන ඒ ගැටළු සහගත තත්වය අයින් කරගෙන සුවදායක තත්වයකටපත් වෙන්න අවශ්‍ය කරන වැඩ පිළිවෙල අරගෙන ගියොත් අන්තිමට මොනවා වේද අපි මෛත්‍රිය වැඩ ඉන්න වෙලාවක හෝ වෙනත් භාවනාවක් කර ඉන්න වෙලාවක කිසිම තැනක මේ හිත විසිරෙන්නේ නැතුව ආද ටික තැම්පත් වෙලා එක අරමුණකම નિરાයාසයෙන්ම එක අරමුණකම මේ හිත රැඳෙන්න පටන් ගන්නවා හරිද ආය වෙන කිසිම තැනක යන්නේ නැහැ ඉස්සෙල්ලා ලොකු ඒවා ටික අයින් කරා ඊට පස්සේ සියුම් මේ වයින් වෙනවා ඊට පස්සේ ඉතා සියුම් මේ වයින් වෙලා අන්තිමට මොකද වෙන්නේ අකුසලයකට හිත යන්නේ නැතුව විවිච්ච කාමේහි විවිච්ච අකුසලේහි ධම්මේහි සවිතක්කං සවිචාරං විවේකජං ප්‍රීතිසුඛං කියන ආකාරයට කාමයෙන් වෙන්වම සියලු අකුසලයන්ගෙන් වෙන්වම විතක්ක විචාර සහිත ප්‍රීති සුඛ සහිත ප්‍රථම ධානය ලැබ වාසය කරනවා කියලා කියනවා. ඉතින් ඔය විදිහට හිත රැකගත්තොත් පින්නන්දි අනිවාර්යයෙන්ම ඉතාම ලේසියෙන්ම කෙනෙකුට ප්‍රථම ධ්‍යාන මට්ටමකට යන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ කුසලයේ හිත රැඳෙන ගානට කටයුතු කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ தත්ත්වය තමයි සකස් කරගත යුතුව තියෙන්නේ. ඉතින් ඒකට අපිට මේක මතක් වෙන්න ඕනේ. මතක් වෙන தත්ත්වයකට අපේ හිතපත් කරන්නේ පත් කරගත්තේ නැත්නම් මේක සිද්ධ වෙන්නේ නැහැ. දැන් බලන්න ඕනේ අපිට මතක් වෙන ගානට හිතපත් කරගන්නේ කොහොමද කියලා. හොඳයි එතකොට ඒ විදිහට මතක් වෙන ගානට සිතපත් කරගන්න නම් අපේ හිතෙන් මේ පණිවිඩය අපිට හම්බෙන්න ඕනේ කොහොමද අපේ හිතෙන් මේ පණිවිඩය හම්බෙන විදිහට සකස් කරන්නේ මේ විදිහට කිරීමෙන් තියෙන ආනිසංසත් මේ විදිහට නොකිරීමෙන් තියෙන ආදීනවත් අපි ඊයේත් මතක් කරා ඒ ආදීනවත් හොඳට බලන්න ඕන මෙනෙහි කර කර බලන්න ඕන
මේ විදිහට නොකිරීමෙන් තියෙන ආදීනව මොනවද? ඇතුළට මොකක් හරි ඇනිච්ච වෙලාවෙම ගත්තේ නැත්නම් අකුසලයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා මොහොතක්වත් අනුදැන වදාරන්නේ නැහැ කියලා. මේ විදිහට නෙකෙරුවොත් සම්පූර්ණයෙන් අයින් කිරීම සිද්ධ කරේ නැත්තම් මොකද වෙන්නේ? අකුසලයෙන් හිත පිරීලා එන්ඩෙන්ඩෙන්ඩෙන්ඩ එක වැඩි වෙලා යම් වෙලාවක ලොකු දරුණු ප්‍රතිඵලයකට යනවා. ඒ කියන්නේ කාට හරි ගහන්න, කාට හරි බනින්න නේද අපාය යන්න හේතුවක් වෙනවා. ඉතින් ඒ ටික හොඳට ඒකේ තියෙන ආදීනව හොඳට මෙනෙහි කරන්න ඕනේ. ඒ වගේ මේ විදිහට කිරීමෙන් අපිට ලැබෙන ආනිසංසය මොකද්ද? කාය පස්සද්ධිය, චිත්ත පස්සද්ධිය ඇති වෙනවා කියලා මම කිව්වා නේද? මේ විදිහට කරපුවා මොකද වෙන්නේ? හිත ප්‍රීතියටපත් වෙලා, කය සංසිඳිලා, හිත එක අරමුණකම රැඳිලා මහා සෝයක්, මහා ප්‍රීතියක් අත්විඳින්න පුළුවන් කියලා කිව්වා. බලන්න මේකට කියනවා ditta dhamma sukha viharanaya කියලා. ඒ කියන්නේ ditu damiyema මහා සැපයක් විඳීම, සෝයක් විඳීම කියලා. අපි පින්නොත්නි අපේ ජීවිතයේ සාමාන්‍යයෙන් ගත්තාම සුඛ විහරණය කියලා මතක් කරන්නේ නේද? සැපයෙන් සුවයෙන් ඉන්න ඕනේ කියලා හිතෙනවා නම් ඒ සඳහා අපි මොනවද කරන්නේ? කැමති දේවල් නේද? කැමති දේවල් ලං කරගන්නවා, ලං කරගත් දේවල් අයින් වෙට දෙන්නේ නැතුව තියාගන්නවා. හැමදාම මේ විදිහට ඉන්න ඕනේ, මේ විදිහට ඉන්න ඕනේ කියලා ලොකු උත්සාහයක් ගන්නවා ළඟ තියෙන දේවල්. ඒතකොට ඒව තමයි අපි දන්නේ එකම ක්‍රමය නේද? ඒකෙන්ද පුළුවන් වුණොත් තාප්පෙකුත් ගහනවා, ඉබ්බෙකුත් දානවා, බල්ලොත් හදනවා. මොකද මේ දේවල් විනාශ වෙයි කියලා. නමුත් ඒ දේවල් වලින් ස්ථීර සතුටක් ලැබුණේ නෑ, ලැබෙන්නෙත් නෑ. එහෙනම් ඊට එහා ගිය බලන්න මේ සංසිඳීම සිද්ධ වෙනකොට පින්නත්නි අපි උදේ ඉඳන් අපිට තියෙන මේ අවිවේකී උදේ නැගිට වෙලාවෙ ඉඳන් හැන්දෑව නිදිය ගන්න මොහොත දක්වා අපි ඉන්නේ ඉතාම අවිවේකී ස්වභාවයක. හරිද? ඒ මොකද්ද අවිවේකී කියන්නේ? මේ රස්සාවට යන හින්දා නෙවෙයි. හැම වෙලේම අපි කැමති දේවල් හොයන්න පටන් ගන්නවා, කැමති දේවල් හොයන්න පටන් ගන්නවා. ඉවරක් නැතුව කැමති දේවල් හොයනවා. හොයලා කැමති දේවල් හම්බුනොත් ඒකේ ලැගලැග ඉන්නවා නේද? ඉතින් මේ හොයන හිතට හරීම වෙහසයි. හරිද? මේ හිත හරීම වෙහසකාරී තත්වයක ඉන්නේ. මේක හරියට නිකන් කොයි වගේද? ණයක් අරගෙන පොලියක් ගෙවගෙව ඉන්නවා වාගේ. ණයක් අරගෙන පොලියක් ගෙවගෙව ඉන්න කෙනාට පොලිය ගෙවනකොට යන්තම් සතුටක් ඇති වුණාට ණය බරෙන් නිදහස් වෙන්නේ නැහැ. ලෙඩක් හැදිලා ඉන්න කෙනාට ඒ ලෙඩෙන් නිදහසක් ලැබුණාම ඇති වෙන සතුටක් තියෙනවා. අර ණයක් අරගෙන පොලිය ගෙවගෙව ඉන්න කෙනාට පොලිය ගෙවගෙව විතරක් නෙවෙයි මුළු ණයෙන්ම නිදහස් වෙන්න හම්බුනොත් කොච්චර සතුටක් තියෙනවද? අන්න ඒ වගේ අසනීපයක් වෙච්චලාට අසනීපේ හොඳ වුණා වාගේ මෙහෙකාරකමකට අහුවෙච්ච කෙනෙකුට අන්නේ මෙහෙකාරකම මිදෙන්න පුළුවන් වුණා වාගේ කාන්තාරයක ඇවිදගෙන යන කෙනෙකුට අතරමං වෙලා සේම භූමියක් හම්බුණා වාගේ කොච්චරවත් ලොකු සතුටක් ඇති වෙනවා මේ අර දැකීමේ කැමැත්තෙන්. හරියට ණයක් අරගෙන පොලී ගෙවගෙන ඉන්නවා වගේ ඉන්න කෙනාට ඒ දැකීමේ ආසාව తాවකාලිකව යටපත් වෙනකොට, හරි, ඇසීමේ ආසාව తాවකාලිකව යටපත් වෙනකොට, විඳීමේ ආසාව తాවකාලිකව යටපත් වෙනවා කියලා කියන්නේ විස්කම්බන ප්‍රහාණයක් කියන එකයි. විස්කම්බන ප්‍රහාණය කියන ඔය ධ්‍යාන මට්ටමකට හිත නැගුණාම මේ කාමයෙන් වෙන්වීම, අකුසලයෙන් වෙන්වීම, විවේකය ඇතිවීම, විවේකජම් ප්‍රීතිසුඛං කියලා අපි අහලා තියෙනවානේ නේද? විවේකය හින්දාම ඇති වෙන ප්‍රීතිය සහ සැපය. මොකද්ද විවේකය? වෙනදා වගේ දඟලන්න දෙයක් නෑ. යාගේ හිත ලොකු සැහැල්ලු භාවයකට පත් වෙලා තියෙන. මොකද ලෝකේ ලොකු තිල්ලක් නෑ ඒ වෙලාවේ. හරිද? අපේ හිත හැම වෙලේම මොන හරි ඉල්ලනවා නේ? හැම වෙලේම ඉල්ලනවා අරක පෙන්නන්න, අරක අස්සන්න කියලා. දැන් මේ තත්ත්වෙටපත් වුණාම මේ හිත ආය මොකුත්ම ඉල්ලන්නේ නෑ. ඉතින් ඉල්ලන්නේ දැන් උදාහරණයක් විදිහට මේ ඉන්න කෙනා නිකන් අර රාගයෙන් සම්පූර්ණයෙන් අතු මේ රාග වස්තු, රාග නිස්සෘත වස්තු ඕන තරම් වටේ පිටේ තිබ්බට මෙයා ඒක ඉල්ලන්නේ, මෙයා ඒක ඉල්ලන්නේ නැහැ. හරිද? අන්න ඒ ඉල්ලන්නේ නැති තත්ත්වයකට පත් වෙනවා. හිතෙන් ඒව සම්පූර්ණයෙන් සංසිඳිලා, සම්පූර්ණයෙන්ම සංසිඳිලා ඉල්ලන්නේ නැති තත්ත්වයකට පත් වෙලා. හරි? එන්න ඒ தත්වෙට හිතපත් වුනහම අපි ඒ தත්වෙට පත් කරගන්නේ
යම් කිසි කුසල අරමුණක් අරගෙන ඒක නැවත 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 වර්ධනය කරලා වර්ධනය කරලා වර්ධනය කරලා වර්ධනය කරපුවාම ඒ කුසල අරමුණ තුල ඉන්න වෙලාවේ අපේ හිත කුසලයේම රැඳෙනවා નિરાයාසයෙන්ම මුකුත්ම ආය අකුසල මාත්‍රයක්වත් ඉල්ලන්නේ නැති තත්ත්වෙටපත් වෙනවා. ඒ වෙලාව වෙනකොට දැන් අරමුණ කුසල අරමුණම කුසල අරමුණක්මයි. අපි හිතමු මෛත්‍රිය වඩන කෙනා කියලා. මෛත්‍රිය වර්ධනය කර කර ඉන්නකොට නැත්නම් අසුභය වර්ධනය කර කර ඉන්නකොට මොකක් හරි කුසලයක් වර්ධනය කර කර ඉන්නකොට ඒ කුසල අරමුණෙන් පිට හිත විසිරෙන්නෙම නැති තත්ත්වයකට හිත පත් වෙනවා. ආයාසයෙන් මේ කර කර හිටියා කර කර හිටියා කර කර හිටියා ඒ හැඟීම ඇරෙන්න වෙන කිසිම දෙයක් නැති තත්ත්වයකට පත් වෙනවා. ආයාසයෙන් උදාහරණයක් විදිහට මුළු ලෝකෙම අරමුණු කරගෙන මෛත්‍රී සිතක් ලෝකෙම අරමුණු කරගෙන මෛත්‍රී සිතකින් වාසය කරන කෙනාට අපි තුම විනාඩියකට දෙසරයයි මේ මෛත්‍රී සිත හැදුනේ කියලා දැනට දැන් තව මෙයා වර්ධනය කරොත් මොකද වෙන්නේ? විනාඩියකට 4-5 සතාවක් හැදෙනවා. තව තව වර්ධනය කරොත් විනාඩියකට 10-15 සතාවක් හැදෙනවා. තව තවත් වර්ධනය කරොත් විනාඩියකට 20-30 වාරයක් හැදෙනවා නේද? අන්තිමට තවත් වර්ධනය කරොත් ඒ හැඟීමේ විතරක් හිත නවතිනවා. ඒ කියන්නේ එක දිගට ඒ හැඟීම එනවා, වෙන මොකක්වත් එන්නේ නැහැ. අන්න ඒ අවස්ථාව කරගෙන ගියොත් උදා කරගන්න පුළුවන්මද බැයිද? පුළුවන්මයි. හරිද? එතකොට එවැනි අවස්ථාවකටපත් වුණාම වෙන කිසිම අරමුණක් එන්නේ නැත්තම් ඇඟ දැනෙයිද, ශරීරය දැනෙයිද? නෑ, ශරීරය දැනෙන්න විදිහ නෑ. එහෙනම් මෙච්චර කාලයක් මේ ශරීරය හින්දා දුක් විඳ හිටිය කෙනා අපි දන්නවා උදේ නැගිටේ වෙලාවේ ඉඳන් හැන්දෑවේ නිදා ගන්න වෙලාව දක්වා මේ ශරීරය කියන විදිහට අපිට හැසිරෙන්න වෙලා තියෙන. හැරෙන්න කිව්වොත් හැරෙන්න ඕනේ, අනිත් පැත්ත හැරෙන්න කිව්වොත් අනිත් පැත්ත හැරෙන්න ඕනේ. මේ වගේ නොයේකුත් දේවල් වලින් දුක් විඳ ඉන්න අපිට කිසිම විවේකයක් නැහැ. මේ ශරීරය බලා ගන්නවා කියන්නේ හරියට නිකන් ඉතා හිතුවක්කාර ළමයෙක් බලා ගන්නවා වගේ. ඇයි ඉල්ලන දේ දෙන්න ඕනේ? පිපාසය කියනට වතුර දෙන්න ඕනේ, බඩගිනිය කියනට කෑම දෙන්න ඕනේ නේද? අර පැත්තට හැරෙන්න කියනට අර පැත්තට හැරෙන්න ඕනේ. ඊට පස්සේ ඕම් කියනෝ නෑ නෑ, මේ පැත්තට හැරෙන්න කියනතර මේ පැත්තට හැරෙන්න ඕනේ නේද? බලන්න ඉතින් අපි එහෙම දැන් ඔන්න ඔහොම ඉන්නවා. දැන් මාත් එහෙම දැන් ඔන්න මේ පැත්තට හැරෙනවා. හරිද? මේ පැත්ත හැරෙනවා නිකන් සනීපයි වගේ. ඊට පස්සේ තාචුට්ටක් කරලා යනකොට මේ පැත්තට හැරෙනවා. ඇයි නේද? ඉතින් එහෙම මේ ශරීරයේ දෙන වද නේද? මේ ශරීරය දෙන මේ අධික වද ප්‍රමාණය හින්දා අපි මොකද වෙන්නේ? අපිට ලොකු ගැටුකාරී තත්වයකට පත් වෙන්න වෙලා තියෙනවා. ඒවා විඳ දෙන්න වෙනවා. ඒකද කවදා කොයි වෙලාවකත් අපිට නිදහසක් විවේකයක් නැහැ. අර විදිහට භාවනාවක් වර්ධනය කරපු කෙනාට පින්නත්නේ කය සංසිඳිනවා කියලා කියනවා. භාවනා වර්ධනයට මොකද වෙන්නේ? කාය පස්සද්ධිය සිද්ධ වෙනවා. කියන්නේ කය දැනෙන්නේ නැති වෙනවා. කය දැනෙන්නේ නැති වෙන එක දුකක්ද සැපක්ද? ඒක මහා සැපක්. ඒකනේ අපි සාමාන්‍ය පුටුවක ඉඳ ගන්න නැතු කුසන් පුටුවක ඉඳ ගන්න කැමති. ඒ කය දැනෙනවා අඩුයි නේද? සුපෝභෝගී වාහනයක ගමන් කරන්න කැමති. ඇයි ඒ කය දැනෙනවා අඩුද? කැරකෙන පුටුවක ඉඳ කැමති. ඇයි නේද? කය දැනෙන්නේ නැතුවම නැගිටින්න පුළුවන්. රිමෝට් කන්ට්‍රෝල් එකක් ඕන වෙලා තියෙනවා ටීවී එකට. ඇයි ඒ? නැත්නම් නැගිටලා ගිහිල්ලා දාලා එන්න ගියාම කය දැනෙනවා. අර ඉඳගෙනම දැම්මයි. ඒතර කය දැනෙන්නෙම නැත්තම් මොන තරම් සුවයක්ද නේද? ලෝකයේ තියෙන අපි හිතමු ඔන්න දැන් යම් කිසි පුටු හදන තැනක් පුටුවක් හදනවා. ඉඳගත්තුම නිකන් දැනෙන්නෙම නැති වෙන පුටුවක් හදනවා. හරිද? ටිකක් වෙලා යනකොට ඒත් අමාරුයි නේද? ඒ විදිහට ඒවත් වෙනස් වෙන දැනෙන්නෙම නැතුව පුටුවක් හදුවොත් දැනෙන්නෙම නැති පුටුවක් හදුවොත් ඒක කොච්චර නේද පහසුද? හැබැයි මේ පුටුවේ ගොඩාක් ගාණක් දීලා කවුරු හරි මේ පුටුව ගෙනල්ලා හැබැයි මේ පුටුවේ වාඩි වුණාට කොච්චරේ පුටුව සැප වුණත් චිත්ත පීඩා තිබුණොත් නේද පුටුවෙන් ඇති වැඩ නැති තරමටම මේ පීඩාවෙන් පීඩණයටපත් වෙනවා. දැන් විවිච්ච කාමෙහි විවිච්ච අකුසලෙහි ධම්මෙහි කියන ආකාරයට මේ මුලින්ම ඒ වෙන කිසිම අරමුණකට යන්නේ නැතුව මුලටම ඇවිල්ලා තියෙනවා නම් යම් කිසි කුසල අරමුණක් වෙන කිසි දෙයක් නැතුව හිත වෙන කොහේවත් යනවද? ආයන හිත විසිරෙන්නේ නැද නේද? එහෙනම් මෙච්චර වෙලා මහා දඟ කර කර තිබ්බ මේ හිත අරවා ඕනෑ මේවා ඕනෑ කියලා මේක පිළිගන්නේ
මේක දැන් මේ ඒ දඟල දඟල තිබ්බ හිත ඒ අරමුණු ගන්නෙ නැතුව එක අරමුණක නැවතිලා නම් එක අරමුණක නැවතිලා නම් දැන් මොකද වෙන්නේ හිතට මහා ප්‍රීතියක් උපදිනවා හරිද මහා ප්‍රීතියක් උපදින එතකොට මහා ප්‍රීතියකින් සැපයකින් තියෙන අවස්ථාවක් මේක ලොකු ප්‍රීතියක් තියෙන ලොකු සැපයක් තියෙන තමන්ගේ ගොඩනගාගත්ත ජීවිතය ඊටාම සුවදායක දිට්ඨ ධම්ම සුඛ විහරණය කියලා කියන ඒ සුවදායක තත්වයකට පත් වෙන්න පුළුවන් තත්වයකට තමයි මේ එන්නේ. ඉතින් එවැනි තත්වයකට පත් වෙන්න තියෙන එකම අවස්ථාව තමයි මේ කියන මේ කියන වටින අවස්ථාව උදා කර ගන්න නම් අර එනේන හැඟීම් ඉවත් කර ගන්න ඕනේ. එනේන හැඟීම් ඉවත් කර ගන්න ඕනේ. ඉතින් අන්න එහෙම ඉවත් කර ගන්න ඔය විදිහට මෙහෙම ඉවත් කර ගැනීමෙන් ලැබෙන ලාභය සහ ඉවත් නොකර ගැනීමෙන් තියනා වූ ආදීනවයන් හොඳට වැටෙන ආකාරයට මෙහි කරන්න ඕනේ. හරිද? බුදුජානක වහන්සේ දේශනා කරනවා මේ විදිහට කාය පස්සද්ධිය ඇති වෙන තුරු යම් කිසි කෙනෙක්ගේ කය මෙසේ සංසිඳිලා එක ආරම්මණයක කොතනක හරි නවතින වෙලාවක් එනවද අන්න ඒ වෙලාව වෙන තුරු මේ සත්වයා දුක් විඳිනවා අය කියලා කාය පස්සද්ධිය ඇති කරගන්න තුරුම දුක් විඳිනවා අය කියලා. හරිද? ඒ මොකද අර සැප පුටුව කොච්චර කය දැනෙන්නේ නැතුව හැදුවත් මනස ඒකේ තියලා ඉඳගත්තුත් හරිම ලොකු නේද? මනසේදී අකුසල් එන විදිහ තත්ත්වයක් තියෙනවා නම් ලොකු ගැටලුවක් තියෙනවා. අන්න ඒ වගේ අපේ මානසිකාරය එවැනි දුක්ෙන්නේ නැති තත්ත්වයකට පත් කර ගැනීමෙන් කයත් දැනෙන්නේ නැත්තම් හරියට කොයි වගේ පුටුවක ඉඳගත්තා වගේද යම් කිසි ආයතනයකින් පුටුවක් හදලා ඒකේ ඉඳගත්තාම කය දැනෙන්නෙම නැහැ. ඒ විතරක් නෙවෙයි සිතට නරක සිතුවිලි එන්නෙම නැහැ. එහෙම පුටුවක් තිබ්බොත් කොච්චර ගණන් යයිද ඒක? නේද? මිනිස්සු බොහෝ නරක වැඩ කරලා හැන්දෑව ගිහලා ඒ පුටුව ඉඳගනී. නේද? එතකොට සුවසේ ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේ පුටුවක් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ප්‍රාථමික අවස්ථාවේ තියෙන්නේ කය දැනෙන්නේ නැති වෙන සිත වෙන අරමුණක යන්නේ නැති ආසනයක්. ඒ ආසනෙට අපි කියනවා ප්‍රථම ධානය කියලා. ප්‍රථම ධානය මට්ටමකටපත් වෙන්න නම් අර විදියට හිත හැම පැත්තෙම රැක ගන්න ඕන. හිත හැම පැත්තෙම රැක ගන්න ඕන. තේරුණා නේද? එතකොට දැන් අපි ඒකේ ආනිසංස කතා කරා. ඒ වගේම ඒක නොකරගත්තොත් ඇති වෙන ආදීනව තමයි මේක ඉවරක් නැතුව විඳින්න වෙනවා. ඉවර නැතුව පොලී ගෙවනවා වාගේ, ලෙඩක් හැදුනා වාගේ, හිරේ විලංගු වැටුනා වාගේ තමයි අපේ ජීවිතය. පොලී ගෙවනවා වාගේ හැමදාම එකම රූපේ බල බල ඉන්නවා. නේද? එහෙම නේද? හැමදාම දැන් ඔය අපේ මේ S2ට එකම රූපේ කීසරයක් නම් පෙන්වලාද? එකම ශබ්දයේ කීසරයක් නම් ඇසලාද? එකම ගන්ධයේ, එකම රසයේ, එකම පහස කීසරයක් නම් ලබා දෙලාද? ඇතිවීමක් නැහැ නේද? ඉතින් අන්න ඒ අතෘප්තිකර ජීවිතයෙන් අත මිදිලා අර තෘප්තිමත් තත්ත්වයකට පත් වෙන්න ඔන්න ඔය විදිහට කටයුතු කරන්න ඕනේ. ඒ සඳහා අපි හැම වෙලේම ඉන්ද්‍රිය සංවර කරගනිමින් අපි කලින් කතා කරා වගේ ඉන්ද්‍රිය සංවර කරගනිමින් හිත අර ඇතුළට එන දේවල් විදර්ශනා කරමින් මෛත්‍රිය ආදී වැඩමින් ඇතුළට එන්න දෙන්නේ නැතුව ප්‍රවේශම් කරගත්තොත් ඔය කියන තැනට යන්න පුළුවන්කම තියෙනවා. හරිද? එතකොටයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සත්‍යයා මොහොතකට හරි දුකෙන් අත මිදුණ කියලා. නැත්නම් අපි හැමදාම ඒ අදහස් වලම ඇලී ගැලී ඒ විදිහටම මේ ජීවිතේ අරගෙන යනවා තේරුමක් නැති විදිහටම. ඉතින් ඒකින්ද අපි කාටවත් වගකීමක් තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහට තමන්ගේ හිත සකස් කරගන්න. හැමදාම එකම දේ කර කර එකම දේ කර අපේ ඇස්වලට කොච්චර අපි එකම රූපය, එකම ශබ්දය, එකම ගන්ධය, එකම රසය, එකම පහස ලබා දෙදී තියෙන මේ ජීවිතය ඒකෙන් ගලවාගෙන ඊට වැඩිය ලොකු සුවයක් ලබා දෙන ධ්‍යාන මට්ටමකටවත් අඩුම ගානේ වැටෙන්න වග බලා ගන්න ඕනේ මූලික වශයෙන්. එතනින් නැවතිලා බෑ. එතනින් හට බොහෝ විදර්ශනා කරන් තියෙනවා. මොකද ප්‍රාථමිකම තන ඔය විදිහට කර්මන්නේ තත්වයකට හිතපත් කර ගැනීමට කියනවා පජහති කියලා. හරිද?
ඉතින් මේකේ ආදීනවා ආනිසංස මෙනෙහි කරපුවාම අපිට හරියටම ඇවිල්ලා ඇතුලේ යමක් රැඳුනා කියලා දැන්නකොටම රෙදි කුඹ කට්ට ගලවන්න වගේ අයින් කරගන්න හැම වෙලෙම අපේ හිත අපිට සංඥාව ලබා දෙනවා හැම වෙලෙම අපේ හිතම ඒ සංඥාවෙන් හිත පුරවනවා ඒක අපේ අභ්‍යන්තර වැඩ පිළිවෙලා හොඳයි මේ පිළිබඳ අපි තවදුරටත් හෙට දවසේත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙමින් අද දවසට නියමිත ධර්ම දේශනාව නිම කරන්නයි සූදානම් වෙන්නේ නිවසේ ඉඳලා මේ ධර්මයේ ශ්‍රවණය කරපු ඒ පින්වන්ත පිරිසට තමන්ගේ නිවසටම ඒ ධර්මයේ ලබා දෙන්න හේතු වුණේ මේ මැදිරිය වාසය කරන මේ පින්වන්ත පිරිසයි. ඉතින් මේ පින්වන්ත අයගේ පින්වන්ත භාවය, කරුණාවන්ත භාවය, මෛත්‍රිය හේතු කොටගෙන හැම දිනාටම ධර්ම ශ්‍රවණය කරන්න අවස්ථාවක් ලැබුණා. ඉතින් ඒ පිරිස වෙනුවෙන් අපි මේ ධර්ම දානමය පුණ්‍ය කර්මය ලබා දුන්න මේ පිරිස වෙනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා මේ හැම දිනාටම උතුම් ධර්ම අවබෝධය සඳහාම මේ සියලු පුණ්‍ය ශක්තිය හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. හොඳයි පින්වත්නි, අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ වශයෙන් සඳහන් කරලා තියෙන ආනමඩුව මුදලක් කුලිය ඌරියාව පදිංචි සදහවතුන් පිරිසක් විසින් කියලා සඳහන් කරලා තියෙන නංගම් වශයෙන් එහෙම සඳහන් කරලා නැහැ. වැඩි කාලයක් ගුවන් කාලය වැඩි ප්‍රමාණයක් ධර්මයේ දේශනා කරන්න අවස්ථාව ලබා දෙමින් එයතු කෙටියෙන් තමන්ගේ ඒ දායකත්වය සඳහන් කරලා තියෙනවා. මෙහි අරමුණු වශයෙන් අපි සමර උතුම් ධර්ම අවබෝධය සඳහාත් SSSAS අප්පුහාමි පියාණන්ට හා ගුණරත්න ලීලාවති යන සොයුර් සොයුරියන්ටත් ධර්මශ්‍රවණයට සහභාගී වූ සියලු දෙනා නමින් මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අති පූජනීය දරණාගම කුසල දමන අහිම්පාණන් වහන්සේටත් අති ගෞරවනීය දේශකයන් වහන්සේ ඇතුළු උත්තරීතර මහා සංඝ රත්නයටත් ආශිර්වාද කිරීම කියලා සඳහන් කරලා තියෙනවා. සියලු දෙනාටම හිතසුව පිණිස වේවා කියන අදහසින් ධර්ම දේශනා දායකත්ව ලබාගත් මේ පින්වන්ත පිරිස වෙනුවෙනුත් අපි ප්‍රාර්ථනා කරනවා සුජීවත්ව වාසය කරන හැම දිනකට නිරුක් නිරෝගී චිරජීවන ලැබේවා. මේ පරිලෝක යත්තන්ට මේ පින් අනුමෝදන් වේවා. දෙපාසයට මුතුන් යහපත පිණිස මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා. හැම දිනාටම තෙරුවන් සරණයි.